තාත්තේ. ඔයගොල්ලෝ? තාත්තේ ගෙදර වැඩක් දුන්නේ ටීචර් අදත්. වරේ වරේ වරේ. නාගන්න යන හැදි. ප්‍රශ්න ටික උත්තර ටික දාන්නේ කො නයෙක් ගැන. නයෙක් ගැන? ඔව් තාත්තේ අනේ ටක් ගාලා කියන්නකෝ මට තව වැඩකුත් තියෙනවා. නයෙක් ගැන ප්‍රශ්න පහක උත්තර දෙන්න. මම ඔයාලට කියන්න පොඩ්ඩක් ඉන්න. ආ තාත්තේ. ඈ පුතේ මෙහෙම ලියාගන්න. හා නයාගේ මගුල් ගෙදර තිබුණේ කොහෙද? නයාගේ මගුල් ගෙදර තිබ්බේ කොහෙද? හා තාත්තේ හා. කොහෙද තාත්තේ? හුබෙහෙ පුතේ. හුබෙහෙ හා තාත්තේ හා හුබෙහෙ. දෙක තාත්තේ. ඊට පස්සේ පුතේ ලියාගන්න නයාගේ මගුල් ගෙදරට ඇවිත් පොළගා කිව් ගීතය කුමක්ද? නයාගේ මගුල් ගෙදර ඇවිත් පොළගා කිව් ගීතය නේ තාත්තේ. උත්තර දා පුතේ. සදාදර නයෝ ඔබේ මංගල දිනේ. හොඳයිනේ? සදාදර නයෝ ඔබේ මංගල දිනේ නේ තාත්තේ. හා තාත්තේ ආ. ඊළඟ පොතේ ලියා ගන්න නයා මගුල් ගෙදර සඳහා ආරාධනා නොකරේ කාටද? ඔව් නයාගේ මගුල් ගෙදරට ආරාධනා නොකරේ කාටද නේ? මුගටියට පුතේ. මුගටිය ඇත්තේ තරහයි. මුගටියට නේ තාත්තේ. ආ තාත්තේ ආ මුගටිය මං ලියාගත්තා. ඊළඟ පොතේ ලියා ගන්න මුගටියා එව් තෑගි පාර්සලයේ තිබුණේ මොනවාද? මුගටියා නයාට එව් තෑගි පාර්සලයේ තිබුණේ මොනවාද නේ? මොනවද තිබුණේ තාත්තේ? අදුකොළ තිබුණේ පුතේ, අදුකොළ. අදුකොළ නේ තාත්තේ. ආ අදුකොළ. ආ තාත්තේ ආ හොඳයි නේ ප්‍රශ්න ටික. ඊළඟ පොතේ ලියා ගන්න අන්තිමට මෙහෙම. බීර වැඩි වුණු නයින්ට කුමක්ද කරේ? ආ බීර වැඩි වුණ නයින්ට මොකද්ද කරේ? මොකද්ද තාත්තේ කරේ? නයි පටවල යවුවා. නයි පටවල යවුවා. හා තාත්තේ ආ නයි පැටවුවා. ඒක නිකන් අවුල් වගේ තාත්තේ. ඒකනේ ඉතින් ඔයාලා මූ කිව්වත් හරි නොකිව්වත් හරි මං කිව්වේ නයි පටවල යවුවා. ඔව් ඒක අවුල් තාත්තා හැමදාම අන්තිමට ඔය වගේ මොකක් හරි තමයි කියන්නේ. මං යනවා යන්න. ඔන්න ඕක ඉතින් ඔයාලට මූ කිව්වත් වැරදි.